හලෝ ෆ්‍රෙන්ඩ්ස්ලා සාදරයෙන් අපි වෙනවා ARP gaming එකේ. ඉතින් අද අපි සෙල්ලම් කරන ට්‍රැෆික් රයිඩර් ආයෙ තියෙන තව සෙල්ලම් කරන අපි මෝටර් රේස් ගෝ කියන එකට. ඒ ගේම් එක සෙල්ලම් කරනවා. දෙකම තමයි සෙල්ලම් කරන්නේ. මේ ට්‍රැෆික් රයිඩර් නම් පොඩ්ඩක් තව වෙලාවක් සෙල්ලම් කරලා මම ඒ ගේම් එකත් තමයි විනාඩි වල ට්‍රැෆික් රයිඩර් සෙල්ලම් කරලා. හියම් බං සුපිරියක් තමයි ඉතින් අද මේ බයික් එක. 224ක් තමයි මේ බයික් එක නම් අනිත් බයික් එක වලට වඩා මගේ තියෙන ආසම බයික් එක තමයි මේක. හොනට් එකත් ආසයි. අඩේ වැදුනා ෆ්‍රෙන්ඩ්ස්ලා කරන්න දෙයක් නෑ. මං දැක ෆ්‍රෙන්ඩ්ස්ලා ට්‍රැෆික් රයිඩර් 10 මිලියන් යන විදියක් තියෙන පට්ට එක. ඒ කියන්නේ මෙයා මේ සුපිරිමට යන බයික් එක. ලොකු බයික් එකේ වුන් නෙමෙයි යන්නේ. ඒ කියන්නේ පොඩ්ඩක් නම් බයික් එක කියන්නේ ගේම් එකේ හැටියට එයාට 10 මිලියන් තියෙන 1 මිලියන් එහෙම තියෙනවා. එයාගේ වීඩියෝ වලට. මේ කියන්නේ එයා ගහන්නේ මේ බයික් එක අර 800 700 වගේ වැටෙන ඒවා තියෙන ෆ්‍රෙන්ඩ්ස්ලා. එයාගේව මේ 10 මිලියන් නෙමෙයි 1000ක්ද කොහෙද යන්නේ. ඒකට නෑ ලක්ෂයක්ද මන්ද යනවා ෆ්‍රෙන්ඩ්ස්ලා ඒකෙන්. අනේ මන්ද කොහොමද කියලා එයා 10 මිලියන් කියද්දි බං ගැම්මක් තමයි ඉතින්. ඒ වදී වදී අඩි වැදුන ලයින් එක කිව්වේ. ඔන්න ඉතින් අපේ මෝටර් රේස් ගෝ ගේම් එක. මේකේ තියෙන ෆ්‍රෙන්ඩ්ස්ලා ට්‍රැෆික් රයිඩ් එක වගේ කොපියක් තමයි මේක මං හිතන්නේ නම් ට්‍රැෆික් රයිඩ් එක වගේ. හැබැයි ට්‍රැෆික් රයිඩ් එක වගේ හැන්ඩ්ලින් නම් මට ගොඩක් අවුල්. ඒක පැදලම ට්‍රැෆික් රයිඩ් එකෙන් පැදලා මට හැන්ඩ්ලින් පොඩ්ඩක් අවුල්. මේක පොලිසි සීන් එක තමයි ට්‍රැෆික් රයිඩ් වල තියෙන පොඩි වෙනසකට තියෙන්නේ. මේක වීල් ගහන්න පුළුවන්. බලමු. චැනල් එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න සබ්ස්ක්‍රයිබර්ස්ලා 73ක් ඉන්නවා 80ට ඉක්මනටම අපි යන්. අඩේ මේක 80ට ගියාම මොකක් හරි වෙනවද? අවුලක් නෑ. අඩේ පොලිස් කාරයෝ දෙන්නෙක් හිටියා. දැක්කද? ආ දැක්කා වෙනසලා. ඒ වද අපි දැලෙන්නේ නෑ වෙනසලා. මූ කොහොමද අපි අල්ලන්නේ? ස්ලෝ එකේ යන්. ආ එනවා නේ ඌ ළඟ ළඟ එනවා වෙනසලා. ඒක තමයි සීන් එක. ළඟ ළඟ එනවා. බලමු. තව සබ්ස්ක්‍රයිබර්ස් හතක් කොහොම හරි කියලා සෙට් කරලා දෙන්න වෙනසලා ගැම්මක් තමයි. මේ දවස්වල වීඩියෝ එකක් දාන්න බැරි වුණා. දිගටම ආයෙ දාගෙන දාගෙන යන්නම් වෙනසලා. දිගටම චැනල් එකත් එක්ක සෙට් වෙලා ඉන්න. හරිද? මේ බයික් එක 90ට තමයි යන්නේ. ඊට වඩා නෑ යන්නේ නෑ. වැදුනත් එක්ක වෙනසලා. පොලිස් කාරයෙක් තමයි ඉන්නේ. ඉතින් අර T-Rex ඉන්න එකක් තියෙනවා. මේක අපි අර ට්‍රැෆික් රයිඩ් එකේ වගේ බයි කරන්න ඕනේ නෑ ෆ්‍රෙන්ඩ්ස්ලා. අර වීව් එක එහෙම. ඒක මේ වීව් එක අපිට ෆ්‍රී හම්බ වෙනවා මං හිතන්නේ. අනිත් කොහොමද වීව් එක ෆ්‍රී හම්බ වෙනවා. ආයි වැදුන ෆ්‍රෙන්ඩ්ස්ලා එපා වෙනවා ඉතින්. ඔන්න වීල් ගහන අයිටම් එකක් ඇවිදින් තියෙනවා. වීල් ගහන අයිකන් එක ඇවිදින් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්ලා. තාම නම් ගහන්න බැහැ. ට්‍රැෆික් රයිඩ් වගේම තමයි. කොපියක් කියලා මං කිව්වේ තමයි. මට කොපියක් වගේ තමයි තේරෙන්නේ. පොලිසිය නේ ගියාම පොඩි වෙනසක් තියෙනවා. වීලක් ගහලා බලමු. ඉන්න පුළුවන්ද කියලා බලන්න. ආ උඩ එනවනේ. ගොඩක් වෙලා අල්ලන් ඉන්න පුළුවන් මේ අර ට්‍රැෆික් රයිඩ් එක වගේ. අඩේ වැදුණනේ. දැක්කද මනුස්සයා ට්‍රැෆික් රයිඩ් එකේ වීව් එක තමයි දැන් තියෙන්නේ. බලමු. චැනල් එක දිගටම සෙට් වෙලා ඉන්න ෆ්‍රෙන්ඩ්ස්ලා. අඩේ පේන්නේ නැතු යනවනේ ෆ්‍රෙන්ඩ්ස්ලා. ඒක දැන් පොඩි ගේම් එක කැඩෙන සීන් එකක් තියෙන්නේ. බලමු. අඩුවේ ස්ලෝ එකේ ගිහිල්ලා බලමු. ඒත් අල්ලයිද දන්නේ නෑ. අඩේ 40ට ගිහිල්ලා ඇල්ලුවනේ ෆ්‍රෙන්ඩ්ස්ලා. එන්න මෝඩ ගේම් එකක් වගේ පේන්නේ දැන්. මං කොලම්බෝ රයිඩර්ස් ෆ්‍රෙන්ඩ්ස්ලා ගැහුවා. අර කොලම්බෝ රයිඩර් කියලා ලංකාවේ ගේම් එකක් ගහලා දෙන. ඒක මට සෙල්ලම් කරා ඒක මට සෙට් උන්නේ නෑ. මං ඒකෙන් ෂෝට් වීඩියෝ එකක් දාන්නම්. ඒක සෙට් උන්නේ නෑ මට ෆ්‍රෙන්ඩ්ස්ලා. නිකන් අර බයික් එක සෙට් වෙන්නේ නැති සවුන්ඩ් එකක් එනවා තියෙනවා. ඒ නෑ ඒක ඩිලීට් කළාම දැන් මම දාගෙන. සුපිරි ගේම් එක හැබැයි. ආතල් ලංකාවේ වචන වලින් ඔක්කොම කතා කරන්නේ. ලංකාවේ අපි අගය කරන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඉතින්. ලංකාවේ මේ වගේ ගේම් ඉස්සරහට හැදෙන්න ඕනේ. හරිද? දැන් ඉතින් තියෙන්නේ මේකෙන් අර පොඩි ටික පාස් කරන්න තියෙන ෆ්‍රෙන්ඩ්ස්ලා නේ. ඒකේ වගේම තමයි. ට්‍රැෆික් රයිඩ් එක වගේම තමයි. මං Need for Speed video record කරලා දෙන ෆ්‍රෙන්ඩ්ස්ලා ඔක්කොම ටික මේ දාගන්න විදිය නැති ඉතින් PC එකෙන් මං දැන් මොබයිල් එකෙන් ෆ්‍රෙන්ඩ්ස්ලා වීඩියෝ මෙච්චර දවස් දැම්මේ PC එකේ ගහන වීඩියෝ ටික මං දාගන්න බැලුවා. Bluetooth යවුවා ඒත් හරියන්නේ නෑ. WhatsApp දැම්මේ ඒ හරියන්නෙත් නෑ. අනේ හන්ද මට ඔයාලා දන්න ඇප් එකක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. හරිද ෆ්‍රෙන්ඩ්ස්ලා? අඩේ වැදුනා. ට්‍රැෆික් රයිඩ් එක වගේ නේද වැදුනා මත් මේ ෆ්‍රෙන්ඩ්ස්ලා. සුපිරියක් නම 72 76 වදීද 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 නෑ නෑ වැදුන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්ලා. සුපිරි මේකේ ලයිටින් එහෙම අලුත්ම අත්දැකීමක් මේ ගේම් එක. හැබැයි මට ඩ්‍රයිවිං නම් පොඩ්ඩක් ඇල්ලුවේ නෑ ගේම් එකේ. වදිනවා වදින ඉවරයක් නෑ ෆ්‍රෙන්ඩ්ස්ලා. දැන් තියෙන්නේ ඉතින් ස්කිප් එක යන්න තමයි. ටාස්ක් කම්ප්ලීට්. හරි. දැන් තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්ලා 90යි. ආයිත් අර වගේ තුනක් තියෙන්නේ.. පාස් කරන්න. හරිද? මේ වුණා nothing වැඩ ෆ්‍රෙන්ඩ්ස්ලා. චැනල් එකේ දිගටම සෙට් වෙලා ඉන්න. තාම වීඩියෝ සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්මේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. කමෙන්ට් එකකුත් දාලා යන්න. මගේ අඩුපාඩු තියෙනවා නම් ඒවත් කියා යන්න ෆ්‍රෙන්ඩ්ස්ලා. ඒ වදීද නෑනේ. හරි. මෙන්න මේ පැත්තට ගිහින් තමයි අරු මේ සෝරි එයා මේ අර 10 මිලියන් වීඩියෝ එකට වීව්ස් ගත්තේ. අන්න ඔය පැත්තෙන් ගියා ෆ්‍රෙන්ඩ්ස්ලා. කොහොම ගියා වැදුනා මං වගේ අනේ. Task 3 complete. එහෙනම් thank you.